ඒ පැටියට ආදරේට තියෙන. නංගි අපි ගොව්වා කිව්වා. ඔව්. අපි බැලුවනේ. අම්මනේ ඉතින්. ආ දැන් වේලිලා ඉන්නවා. නංගි එන්න එපා. අනී ඈ. අනේ අනේ. ඉතින්. ඔහොම හිටපන්. මෙහෙට එන්න අම්මේ. හදන්නේ. බලන්නකො පුතා තියෙන ආදරේ. අම්මගේ. සූප්පුවෙන් දෙන්න බැයිද කිරි? පුතේ දොවලා දුන්නා අම්මා සූප්පුවකුත් ගෙනාවා. ආ ඔය බොන්න යන්නේ බොන්න. ආ බොන්න මැණික බොන්නකෝ. මා හරි දැන්. පොතේ ඉතින්. ආ ඔය ඇවිදින්නේ. හරි ඈ. ලෙක්සගේ පාටනේ. නංගි ඔව්. කිරි ගත් එකක් තියෙනවා. බොමු දෙමුද? දෙමු බලන්න. මේ අනී ඈ ඕක ආ. හරි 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 හරි. දැන් හරි ඔව්. දැන් නැගිටලා ඉන්නවා. ආ මේ ඉන්නේ හොඳට. ඒ අර සීතලේ අයියේ ගල් ගැහිලා හිරි වැටිලා තියෙන්න ඇති. නිකම්ම නංගි ඉන්නේ. ඔව් සූප්පුවකෝ. කුක්කු ටිකක් බොමුද? අපේ ඔයා ඉන්නේ මොකද? අපි කන්න එනවා. ඒකනේ වැඩි. නංගි උන් එච්චර සැර නෑ මං කිරි ගන්න මේ පැටියා ඉන්නද? නෑ ඉතින් හරක් කියන්නේ නිකන් එයාට තේරෙන්නේ නෑනේ. නෑ, නෑ. අම්මනේ. අයින් එපා අපිට. ඔයාගේ පැටියා ගොඩ ගන්න හදන්නේ. ඔව් අයියා අනේ ඈ අඟක් වස් වැදුනොත් ඉවරයි. පව් කඳුළුත් එක්ක එහෙ. ඔව් පුතා පැටියාට ආදරේ ඉතින්. හා හා එන්න මං එන්න මං අල්ලගන්නද? බොන්න කුක්කු බොන්න මැණික මම අල්ලගන්න. ඈ එන්න මෙහාට එන්න. එන්න මෙහාට. හා මෙහාට එන්න. හා ඕන් අයියා දැන් දෙන්නකෝ. නෑ නෑ ඔයාට මුකුත් කරන්නේ නෑ පැටියට. බොන්න මැණික. නංගි ඇඟට හැලෙයිද? නෑ කමක් නෑ.